හයි අයිබෝන් කට්ටිම සුපදසක්. ඔයාලා මේක තුළ ඉන්නේ Priyatech YouTube නාලිකාවේ Occupational Health and Safety වෘත්තීය සෞඛ්‍ය සහ සුරක්ෂිතතාවය කියන මාතෘකාව යටතේ වැඩබිමේදී සුරක්ෂිත වෙමු කියන වීඩියෝ මාලාවේ 3 වෙනි වීඩියෝ එකත් එක්ක. එමනම් වීඩියෝ එකට යන්න කලින් වගේ පුංචි ඉල්ලීමක් තියෙනවා කරන්න. ඔයාලා මේ නාලිකාව දැනනපත් subscribe කරලා නැත්නම් subscribe කරන පහලින් තියෙන bell icon එක click කරලා තියාගන්න. අපි නම් වීඩියෝ එකට යමු. හරියම නම් මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද සේෆ්ටි සම්බන්ධව කතා කරනකොට වැදගත්ම මාතෘකාවක් තමයි උවදුරු පාලනය කිරීමේ දූරාවලිය. එහෙමත් නැත්නම් hierarchy of control. මේකෙදි සිංහලෙන් මේ සම්බන්ධ වීඩියෝ අන්තර්ජාලයේ නැහැ. ඒ නිසා ඇත්තටම මේ සම්බන්ධව මේ වීඩියෝ අනිවාර්යෙන් නරඹන්න කියලා ඉල්ලීමක් කරනවා නැවත වතාවක්. පළවෙනි කාරණය අපි සේෆ්ටි සම්බන්ධව අපිට ඉස්සෙල්ලාම කතා කරනකොට මාතෘකාව වලට එන්නේ සේෆ්ටි වෙයා එකක්. හෙල්මට් එකක් වෙන්න පුළුවන්, බූට් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ෆුල් බොඩි හානස් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මාස්ක් එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක් අපි පැලඳගෙන යම්කිසි කාර්යයක නිරත වෙනවා නම් අපිට ඇත්තට මෙතන සුරක්ෂිතතාවයක් තියෙනවා කියන දේ අපේ ඔළුවට එන දෙයක්. නමුත් ඇත්තම කාරණේ ඒ දේ නෙවෙයි. අපි වැඩ බිමක උවදුරක් සඳහා ගන්න පුළුවන් පළවෙනිම සොලියුෂන් එක තමයි අපිට උවදුරුත් එක්ක වැඩ කරන්න වෙනවා. අනතුරුත් එක්ක වැඩ කරන්න වෙනවා. එහෙමනම් අපි මේ අවස්ථාවේදී අපේ වටා තියෙන මේ උවදුරු ඉවත් කරන්න බැලීම. අන්න ඒක තමයි මේ උවදුරු පාලනය කිරීමේ දූරාවලියේ පළවෙනි අංගය. අපි වටා යම්කිසි උවදුරක් තියෙනවා නම් ඒක ඉවත් කරලා වැඩ කරන්න පුළුවන් නම් අපිට ඇත්තටම මේ උවදුරු වලින් මග ඇරෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපි දෙවෙනියට කතා කරනවා. අපේ උවදුරත් එක්කත් වැඩ කරන්න වෙනවා නම් අපි ඒ උවදුරට ආදේශකයක් ලබා ගන්න. උදාහරණයක් ගන්න අපිට යම්කිසි ලික්විඩ් එකක් දියරමය කිමිකල් එකක් එක්ක වැඩ කරන්න වෙනවා කියන්නේ. අපිට යම්කිසි කාර්යයක් කරගන්න කිමිකල් ලැබ්බා. ඒ කෙමිකල් එකේ තියෙන බලපෑම අපිට වැඩි වෙනවා. ඒ නිසා අපි ඒකට වැඩිය අඩු බලපෑමක් එල්ල කරන කෙමිකල් එකක් අපිට ආදේශකයක් විදිහට දාගෙන භාවිතා කරන්න පුළුවන්. ඒ තමයි උවදුරු පාලනය කිරීමේ දූරාවලියේ දෙවෙනි අංගය. සබ්ස්ටිටියුෂන්. ආදේශකයක් එක්ක වැඩ කිරීම. තුන්වෙනියට බලමු අපි. තුන්වෙනියට තියෙනවා එන්ජිනියර්මය පාලන. එහෙම නැත්නම් එන්ජිනියරින් කන්ට්‍රෝල්ස්. මොකද්ද මේ එන්ජිනියරින් කන්ට්‍රෝල්ස්? වැඩ බිමක වැඩ කරද්දී ගොඩක් දෙනා අපි යන්ත්‍ර සූත්‍රත් එක්ක වැඩ කරනකොට ඒ යන්ත්‍ර සූත්‍ර භාවිතා කරන්න නිෂ්පාදකයා විසින් ලබා දීලා තියෙන උපදෙස් අනුගමනය කරන්නේ නැතුව ඒකේ තියෙන ආවරණීමත් කරලා වැඩ කරනවා. එහෙමත් නැත්නම් ඒ යන්ත්‍ර සූත්‍ර වලින් අනාරක්ෂිතව වැඩ කරනවා. මම අපි ඒ යන්ත්‍ර සූත්‍ර ආශ්‍රිතව තියෙන වටපිටාව ගැන හිතන්නේ නැතුව වැඩ කරනවා. මේ සඳහා ගන්න පුළුවන් පළවෙනිම ක්‍රියාමාර්ගය තමයි ඉන්ජිනියරින් කන්ට්‍රෝල්ස් වල අපි කිසිම විටක මේ යන්ත්‍රයකට එමත් නම් මැෂිනරි අයිටම් එකකට දීලා තියෙනවා නම් නිෂ්පාදකයා මෙන්න මේ විදිහට මේ යන්ත්‍රයෙන් වැඩ කරන්න කියන අපි ඒ යන්ත්‍රයෙන් ඒ විදිහටයි වැඩ කරන්න. වටපිටාවේ යම්කිසි තවත් අපිට ආවරණය දා ගන්න පුළුවන් නම් ඒ ආවරණය වල වැඩ කරනකොට අපි කියනවා ඉංජිනේරුමේ පාලනය. මම හතරවෙනි කාරණේ දැක්ක කතා කරන්න. හතරවෙනි කාරණය තමයි ඇඩ්මිනිස්ට්‍රේෂන් කන්ට්‍රෝල්. පරිපාලනයේ පාලන. පරිපාලනයේ පාලන ගැන කතා කරනකොට අපි යම් කිසි ස්ථානයක වැඩබිමක් අධීක්ෂණය කරනවා නම් නැත්නම් ඉහළ මැනේජ්මන්ට් එක ඉහළ කළමනාකරණ එකයි. එහෙම නැත්නම් පහළ යටතේ පහළ සේවකයෝ ඉන්නවා නම් ඒ සේවකයෝ දැනුවත් කළ යුතුයි අපි දැන්වීම් පූරු ගහලා. එහෙම නැත්නම් උදේ අපි යම් කිසි කාර්යය සඳහා යොදවනකොට ඒ සම්බන්ධ සේෆ්ටි සම්බන්ධව දැනුවත් කරන්න ඕනේ. අදිසි අවස්ථාවද එක්රැස් වෙන්නේ කොයි වගේ ස්ථානද කියලා යාලව දැනුවත් කරලා තියන්න ඕනේ. ඒක මනුස්සයෙකු වුණාම වැඩ කරනකොට අපිට ඇත්තම
හැමදාම අපිට එකම දේ කොළුවේ මතක තියෙන්නේ නැහැ. ඒ නිසා නිතර මේ වගේ දේවල් සුරක්ෂිතතාව සම්බන්ධව මතක් කර කිරීම ඇත්තටම මේ පරිපාලනය පාලනයට ගෙනනවා. ඊළඟ කාරණය තමයි අවසාන වශයෙන් මම අර මුලින් කියපු කාරණය පුද්ගල ආරක්ෂක උපකරණ පැළඳීම. සුරක්ෂිතතාවය සම්බන්ධව ගන්න පුළුවන් අවසානම ක්‍රියාමාර්ගය තමයි මේ කියන පුද්ගල ආරක්ෂක උපකරණ පැළඳීම. Personal Protective Equipment. ඔයාලට මතක ඇති පහුගිය කාලේ අපි මාස්ක් එකකින් දෙතරම් ගලවන්නෙම නැතුව හිටියේ. කොවිඩ් වදුර නිසා. මේ වෙලාව කොවිඩ් වලට අපිට ගන්න පුළුවන් අවසන් සොලියුෂන් එක තමයි අපි මේ මාස්ක් එකක් ඇටියට බලඳගෙන හිටියේ. Personal Protective මම හිතනවා ඇත්තටම මේ වීඩියෝ එකෙන් ඔයාලට මේ කියන වදුරු පාලනය කිරීමේ දූරාවලිය සම්බන්ධව දල අදහසක් ලැබෙන්නේ නැති කියලා. එහෙමනම් මම මේ සම්බන්ධව ගෙන එන තවත් වීඩියෝ ඉස්සරහට අරන් එනවා. ඒවත් නරඹන්න ඔයාලට වැදගත් වෙන වීඩියෝ තමයි මම අරගෙන එන්නේ. එහෙනම් ගියලා එන්න හැමෝටම ජය.